ආයිබෝවන්. ආයිබෝවන්. අපි ආවා අද නිදානයක් ගන්න. නෑ. නිදානයක්. ජොයින්ට් එකක් ගන්න. මේ වගේ තැනකට ඇවිල්ලා ජොයින්ට් එකක් ගහලා නැත්තම් නේද? නුමු බයේ ඉන්නේ. මේක දැම්මම පවුල් තුනක් ඉවරයි. ඉවරයි. පවුල් තුනෙන් ඉවරයි. මේ මගේ ඇස් දෙක රතු වෙලා තියෙන්නේ. මේ ඇත්තටම අපි නිදානයක් ගන්න මූ මේ සුදු ඇඳගෙන අපි ආවේ බිල්ලට දෙන්න. බිල්ලට දෙන්න. බිල්ලට දෙන්න රවුල් කොණ්ඩේ කපලා අපි අරන් ඇවිල්ලා තියෙනවා. දැන් මේ මිනි පෙට්ටිය තිබ්බත් අය මේ එම්බාම් කරලා නැත්තම් ලොකු කරදර වෙනවනේ. ඔව්. මේ එකක් අනිත් දෙන්නගේම මරණ සිද්ධ වෙන්නේ ගෙදර ගියාට පස්සේ. ගෙදර ගියාට පස්සේ. මූ අද බිල්ලට දෙන්නේ මෙතන ඉඳලා මේ ඉවරයි. ඉවරයි. ඔව්. ඌට ලොකු සහනයක් තියෙනවා. සුන්දර වැව් තාවුල්ලේ සිට මම වසන්ත රත්නායක. මම අරවින්ද රත්නායක. අර පූජිත රත්නායක. මේ ඉෂාර පුතා. ඉෂාර පුතා. ඉෂාර පුතා. හරි මේ අපි අද අලුත් වීඩියෝ එකක් කරා. මේ දානවා පුළුවන් වුණොත් ඉක්මනට එඩිට් කරගත්ත පුළුවන් වුණොත්. එඩිට් කරන්න මේ දවස්වල පොඩක් කම්මැලිකමක් ගහලා තියෙන්නේ. මොකද ගෙදරම ඉන්නේ. ඔව්. ඒකට කම්මැලි. හෝම්වර්ක් කරනවා. හෝම්වර්ක් කරනවා. ඒ මොකද්ද? ඒක මාරු. හා? ඒක මාරු. හෝම්වර්ක් කරනවා කියලා ගෙදර ගෙදර වැඩ කරනවා. ගෙදර වැඩ. හරි එහෙනම් මේ වීඩියෝ එක දැම්මම බලන්න. තව එකක් කියන්න ඕනේ. ගොඩක් කට්ටිය බයිනවත් මේක තාම දාන්න නෑ කියලා අපේ මේ සින්දුව. ඒක පොඩි තාක්ෂණික දෝෂ ටික හරි. මොනවද කියන්නේ අපි ඒකට මේ ජාත්‍යන්තර බාධා ටිකක් තියෙනවා. ඔව්, ඒක මේ මෙහෙමයි අපි ඇත්තටම සතියකින් දානවා කිව්වට අපි අනිවාර්යෙන් දාන්න හිටියේ. ඔව්. අන්තර්ජාල පහසුකමක් නොමැතිව ගියා. අර මේ ෆෝම් එකක් පුරවන්න තිබුණා නේ. ඔව්, ඒක පොඩි මොනවාද? ඕනර්ෂිප් එක හදන්න තියෙනවා. ඔව්. ඒක හදන මේ හදලා දෙන අයියට කෝල් ගත්තට මේ ෆෝන් එක ෆෝන් ආන්සර් කරන්න. උස්සන්නේ නෑ. ඔයා දැක්කොත් ෆෝන් එක ආන්සර් කරන්න. නෑ නෑ ඌ පොඩ බිසි ඇති. මේ අවුලක් නෑ. වැඩේ ඒක එහෙම වුණොත් එහෙමයි, නැති වුණොත් එහෙම අපි බලමු Facebook එකේ, බලමු, YouTube එකේ, TikTok එකේ ඔක්කොගේම අත්හැරලා දානවා. දානවා. ලවර්ස් ජම්ප් වෙලා පොහොට්ටුව CD ගහනවා, CD ගහලා දෙනවා අතෙන් අතට දන්න බස් වල ගෙන ඇඟලා බෙදෙනවා. දැන් CD නෑනේ. පෙන් එකට තමයි කැසට් තියෙන කැසට්. අපි කැසට් ආයේ ගේනවා. කැසට් ආපහු අපි අපි ගේනවා. අපි ආපහු ගේනවා. අපි ආරම්භ කරනවා මේ ආණ්ඩුව ඇතුලේ. ආණ්ඩු බාණ්ඩු ගැන කියන්න එපා. හරිද? විපක්ෂේ ඒකට ඡන්ද දෙන එක කිව්වොත් ඒ බලන්නෙත් නෑ. අපි වීඩියෝ බලන්නෙත් නෑ. හරිද? අපි මේ ආණ්ඩුවෙත් නෙමෙයි, ඒ ආණ්ඩුවෙත් නෙමෙයි, ගිය ආණ්ඩුවෙත් නෙමෙයි, මොන ආණ්ඩුවකවත් නෙමෙයි. ඔහු නේද? නේ? ඇත්තටම මේ අපි පක්ෂ වලට වැඩ කරන්නේ නෑ. ඔව්. අපි අපේ ලයිෆ් එක එන්ජොයි කරනවා. එන්ජොයි කරනවා. හැබැයි අපේ පක්ෂ තමයි අර ප්‍රොඩක්ෂන්. ඔව්. අපි ඒකට වැඩ කරනවා. හදවතින්. ලයික් එකක්වත් දාන්නේ නෑ මොකෙක්වත්. මගේ ෆෝන් එකේ මේ බිල කපලා තියෙන්නේ වාරිකේ දාගන්න දෙයක් නැතුව, ඒ මං ගත්ත කම්පැනියෙන් ඩිස්කනෙක්ට් කළා ෆෝන් එක. අනිවාර්යයෙන්ම අපේ ලයික්, අපේ දාන වීඩියෝ වලට ලයික් එකක්, කමෙන්ට් එකක්, ඒ වගේම තමයි ෂෙයා කරන එක තමයි අපේ ලොකුම හයිය අර ප්‍රොඩක්ට්. තව ඉස්සරහට බලන්න නම් අපි ෂෙයා කරන්න ඕනේ අනිවාර්යයෙන්. බොම්බයි මොටයි සමග. අනිවාර්යෙන් දෙපාරක් සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. දෙපාරක් කරන්න, එක පාරක් කරන්න එපා. එක පාරක් කරන්න එපා, දෙපාරක් දෙපාරක් මොකද? කරාම තමයි සතුටු. සබ්ස්ක්‍රයිබ් මොකක්? සබ්ස්ක්‍රයිබ් කරන්න දෙපාරක් කරන්න ඕනේ. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ඔබට ජයෙන් ජයම වේවා. තෙරුවන් සරණයි. උඹට නිවන් සුව.